හොඳයි. ඇවිදින එක. අපේ හැමෝම දන්න හැමදාම කරන දෙයක් නේ. හැබැයි මේ හරිම සරලයි කියලා හිතන දේ ඇතුලේ ලොකු බලයක් හැංගිලා තියෙනවා කිව්වත් අද අපි මේ විග්‍රහයෙන් කතා කරන්නේ දිනපතා ඇවිදින එකෙන් අපේ ශරීරයට ඇත්තටම වෙන හිතා ගන්නත් බැරි තරම් පුදුම වෙනස්කම් ටිකක් ගැන. සරලව ඇවිදින එකෙන් මොලේ ලොකු කරගන්න පුළුවන්ද? මේක අහපු ගමන් හිතෙන්න පුළුවන් මොකද්ද මේ කියන්නේ කියලා. මොකද අපි ඇවිදීම ගැන හිතන විදිහයි මේ ප්‍රශ්නයයි අතර ලොකු පරතරයක් තියෙනව නේද? පුදුම දේ තමයි විද්‍යාව කියන්නේ ඔව් පුළුවන් කියවා. හැබැයි මෙතන පොඩි කොන්දේසියක් තියෙනවා. නිකම්ම විදලා හරියන්න නෑ. ඒකිට කරන්න ඕන විශේෂ දෙයක් තියෙනවා. ඒ මොකද්ද කියන රහස අපි මේ කතාවේ අන්තිමටම හෙළිදරව් කරමු. හරි. එහෙනම් අපි බලමු දිනපතා ඇවිදින එකෙන් හිසේ ඉඳන් දෙපතුලටම වෙන මේ පුදුම ප්‍රයෝජන 10 මොනවද කියලා. අපි එකින් එක ගැඹුරටම යමු. අංක 10. ඇවිදීම කියන්නේ නිකම්ම ඇඟට කරන කාඩියෝ එකක් විතරක් නෙමෙයි. මේක ඇත්තටම මොළයටම කරන ව්‍යායාමයක්. ඇවිදිනකොට මොළයට ලී ගමනාගමනය වැඩි වෙනවා, අලුත් ස්නායු සෛල හැදෙනවා, අලුත් රුධිර නාල හැදෙනවා. මේකේ ප්‍රතිඵලය වයසට යද්දී මොළය හැකිලින එක වචනාර්ථයෙන්ම ආපස්සට හැරවෙනවා. ඒ කියන්නේ මොළය තරුණ වෙනවා, ශක්තිමත් වෙනවා. අංක 9. මේක නම් ටිකක් පුදුමයි දෙන දෙයක්. කකුල් දෙක හොල්ලන එකයි ඇස් දෙකේ පෙනීමයි අතර සම්බන්ධයක් තියෙනවා කියවොත් ඇත්තටම තියෙනවා. ග්ලූකෝමාව කියන්නේ ඇහැ ඇතුලේ පීඩනය වැඩි වෙලා පෙනීම නැති වෙන රෝගයක්. ඉතින් ඇවිදිනකොට මුළු ශරීරයේම රුධිර සංචාරණය නියාමනය වෙන නිසා ඇහැ ඇතුලේ තියෙන අර ZMT පීඩනය ස්වභාවිකවම අඩු වෙලා යනවා. අංක 8. හදවතට හොඳයි කිව්වම ගොඩක් අයට මතක් වෙන්නේ දුවන එකනේ. හැබැයි ඒක සම්පූර්ණ ඇත්ත නෙවෙයි. මේ බලන්නකෝ. වේගෙන් දුවනකොට හදවතට එන ආතතිය, සංදිවලට එන පීඩනය, ඒ කිසිම දෙයක් ඇවිදිනකොට නැහැ. ඒත් හදවතට ලැබෙන ප්‍රයෝජන ඒ වගේමයි. ඇවිදීම කියන්නේ ස්වභාවික බීටා બ્લોකර් එකක් වගේ. ඒ කියන්නේ හදවතේ පීඩනය අඩු කරනවා, ධමනි පිරිසිදු කරනවා, නරක කොලෙස්ටරෝල් අඩු කරනවා. ඒ ඔක්කොම කිසිම අතුරුආබාධයක් නැතුව. අංක 7. පෙනහළු ගැන හිතමු. ඇවිදිනකොට අපි නොදැනුවත්වම ගැඹුරින් හුස්ම ගන්නවා. මේකින් වෙන්නේ මොකක්ද? පෙනහළු වල යටම කොටස් වල රැඳිලා තියෙන පරණ අපද්‍රව්‍ය වායු ඔක්කොම එළියට තල්ලු වෙලා යනවා. ඒ කියන්නේ මුළු ශ්වසන පද්ධතියම හොඳට පිරිසිදු වෙනවා, අලුත් ඔක්සිජන් වලින් පිරෙනවා. මේක අපේ ප්‍රතිශක්තිකරණ පද්ධතියට ලොකු ශක්තියක්. හොඳයි. අංක 6. මේක නම් හරිම වැදගත්. මේ ප්‍රස්තාරය දිහා බලන්නකෝ. ඩියුක් විශ්වවිද්‍යාලයේ කරපු අධ්‍යයනයක් මේ. දුවන අයට සාපේක්ෂව ඇවිදින අයගේ ශරීරයේ සීනි පාලනය කිරීමේ හැකියාව, ඒ කියන්නේ ග්ලූකෝස් ඉවසීම 6 ගුණයකින් වැඩි දියුණු වෙලා තිනවා. ඒක ගුණයක් දෙගුණයක් නෙවෙයි. 6 ගුණයකින්. ඒ කියන්නේ දියවැඩියාව වගේ රෝග පාලනයට මේක කොච්චර බලවත්ද කියලා. අංක 5. ආහාර දිරවීමේ පද්ධතිය. අපේ බඩවැල් කියන්නේ මාංශ පේශි පද්ධතියක්. ඒක හොඳට ක්‍රියාත්මක වෙන්න චලනය අවශ්‍යයි. ඉතින් ඇවිදිනකොට ඒ චලනය ස්වභාවිකවම ලැබෙනවා. බඩවැල් උත්තේජනය වෙලා ආහාර ගමන පහසු වෙනවා. වැදගත්ම දේ තමයි දවසකට විනාඩි 30ක් ඇවිදින එකෙන් මහා බඩවැලේ පිළිකා අවදානම පවා සැලකියුතු මට්ටමකින් අඩු කරගන්න පුළුවන්. අංක 4. මාංශ පේශි. ගොඩක් අය හිතන්නේ ඇඟ හදාගන්න නම් ජිම් ගිහින් බර උස්සන්නම ඕනේ කියලා. ඒත් ඇවිදීම කියන්නේ යෝග්‍යතාවේ ස්ටෙල්ත් බෝම්බ එකක් වගේ. ඒ කියන්නේ සංදිවලට කිසිව පීඩනයක් නැතුව ශරීරයේ ලස්සනට හැඩ කරගන්න පුළුවන්. විවේක ගන්න දවස් ඕනේ නෑ, හැමදාම කරන්න පුළුවන්. නියමයි නේද? අංක 3. අස්ථි පද්ධතිය. මෙතන කියන විද්‍යාව හරිම අපූර්වයි. ඒකට කියන්නේ පීසෝ ඉලෙක්ට්‍රිසිටි කියලා. සරලවම කිව්වොත් මෙහෙමයි. අපි අදිදිනකොට අපේ අස්ථි උඩ පොඩි පීඩනයක් ඇති වෙනවානේ. ඒ පීඩනය නිසා අස්ථිය ඇතුලෙන් පුංචි විද්‍යුත් සංඥාවක් ජනනය වෙනවා. ඒ සංඥාවෙන් ශරීරයට කියනවා හරි මෙතනට තව ශක්තිය ඕන අලුත් අස්ථි පටක හදන්න කියලා. ඒ කියන්නේ ඇවිදින එකෙන් ඇටකටු ශක්තිමත් වෙන්න කෙලින්ම නියෝගයක් ලැබෙනවා. අංක 2. කොන්දේ වේදනාව. ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක්. අපේ කොන්දේ කශේරුක අතර තියෙන තැටි හරියට ස්පොන්ජ් කැලි වගේ. ඒවට කෙලින්ම ලේ සැපියුමක් නැහැ. ඒවට පෝෂණය ලැබෙන්නේ තෙරපෙන කොටයි නිදහස් වෙන කොටයි. ඇවිදිනකොට හරියටම ඒ පම්ප් කිරීමේ ක්‍රියාව සිද්ධ වෙනවා. මලකඩ කාපු සරණීරුවකට තෙල් දානවා වගේ කොන්දු ඇට පෙළට පෝෂණය ලැබිලා නම්‍යශීලී විලා කොන්දේ වේදනාව නැති වෙලාම යනවා. අවසාන වශයෙන් අංක 1. මානසික සෞඛ්‍යය. ඇවිදීම කියන්නේ රසායනික මට්ටමෙන් අපේ මනස පිරිසිදු කරන දෙයක්. ආතතියට හේතු වෙන කෝටිසෝල් කියන හෝමෝන්ය දහනය කරලා දානවා. ඒ වෙනුවට සතුට සංසුන් බව කියන එන්ඩෝෆින් වගේ රසායනික ද්‍රව්‍ය ශරීරයෙන් නිපද වෙනවා. හිතලා බලන්න ශාරීරික ක්‍රියාශීලීව ඉදිරියට යනකොට මනසට විතරක් එක තැනක හිර වෙලා මානසිකව වැටිලා ඉන්න බෑ. ඒ තත්ත්ව දෙක එකට පවතින්න බෑ. එකක් අනිකව පළවා හරිනවා. හරි.
ඔය කිව්ව පුදුම ප්‍රයෝජන 10ම ලබා ගන්න නම් කොහොමද හරියටම ඇවිදින්න ඕනේ? මතකද අපි මුලින් කිව්ව පොඩි කොන්දේසියක් තියෙනවා කියලා. මේ තියෙන එක. සාර්ථක ප්‍රතිඵල ගන්න අවශ්‍ය නිශ්චිත සැලැස්ම. මේකට කියන්නේ FIT සූත්‍රය කියලා. FIT. පළවෙනි එක F frequency. ඒ කියන්නේ වාර ගණන. ඉලක්කය වෙන්න ඕන හැමදාම. එක දවසක්වත් අතපසු නොකර. ස්ථාවරත්වය තමයි අපේ සෛලවලට මේ අලුත් පුරුද්ද උගන්වන්නේ. දෙවෙනි එක I intensity. ඒ කියන්නේ තීව්‍රතාව. කොච්චර වේගෙන් ඇවිදින්න ඕනද? හොඳම මිම්ම තමයි කතා පරීක්ෂණය. ඒ කියන්නේ ඇවිදින ගමන් කතා කරන්න පුළුවන් වෙන්න ඕන හැබැයි සින්දුවක් කියන්න තරම් ලේසි වෙන්න බෑ. අන්න ඒ මට්ටම තමයි හරි. තුන්වෙනි එක T time කාලය. අවම වශයෙන් විනාඩි 30ක්. මේ විනාඩි 30 තමයි අර අපි කතා කරපු ජීව විද්‍යාත්මක වෙනස්කම් සක්‍රිය වෙන මැජික් සීමාව. හරි. දැන් මේ FIT සූත්‍රය තවත් සාර්ථක කරගන්න පොඩි උපදේශ ටික. ඇවිදින්න යන්න කලින් වතුර ටිකක් බොන්න. අත් දෙක නිකන් තියාගන්නේ නැතුව හොඳට වන ඇවිදින්න. ඒකෙන් උඩුකයත් වැඩ කරන නිසා 10ක් විතර වැඩිපුර කැලරි දහනය වෙනවා. වැදගත්ම දේ පුළුවන් නම් හැමදාම එකම වෙලාවට ඇවිදින්න. ඒකෙන් ශරීරයේ ඔරලෝසුව මේ පුරුද්දට හුරු වෙලා වැඩේ තවත් ලේසි වෙනවා. ඉතින් මේ හැම දෙම දැනගත්තට පස්සේ දැන් තීරීමක් කරන්න තියෙනවා පළවෙනි පියවර තබනවද නැන්ද කියන එක. මේකට සල්ලි යන්නේ නැහැ. මේක හරිම ඵලදායි. වැදගත්ම දේ මේකේ පාලනේ තියෙන්නේ සම්පූර්ණයෙන්ම Tamange ඇතේ. තීරීම මේකයි. මොළය හැකිලෙන්නටත්, අස්ති දිය වෙන්නටත් ඉඩහැර පැත්තකට වෙලා ඉන්නවද? එහෙමත් නැත්නම් නැගිටිලා Tamange ජීව විද්‍යාව නැවත අත්පත් කරගන්නවද? තීරණය පැහැදිලි. ඒ පළවෙනි පියවර තබන්න.